ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම අවුරුදු කැලිමේසේ වීඩියෝ මාලාවේ තව වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. අද මම ඔයාලට කියලා දෙන්නේ කළු දොඩොල් හදන විදිය. කළු දොඩොල් කිලෝ 1 ග්‍රෑම් 700ක් මේ ප්‍රමාණ වලින් ඔයාලට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි අවුරුදු කැවිලිමේසය කළු දොඩොල් නැතුව සම්පූර්ණ වෙන්නේ නැහැනේ. ඉතින් ඔයාලට දැන් ගෙදරදීම කළු දොඩොල් හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ගෙදරට අවුරුදු කාලේට එන අමුත්තන්ට සංග්‍රහ කරන්න මේ දොඩොල් එක හොඳටම ඇති. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. කළු දොඩොල් හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. හකුරු ග්‍රෑම් 400යි මේ වගේ පොඩියට හූර ගන්න. දුඹුරු සීනි ග්‍රෑම් 500යි. හාල් පිටි ග්‍රෑම් 300යි. මේ හාල් පිටි ඔයාලා සියුම් වෙන්න කොටලා හොඳට හලලා ගන්න. මෙතන තියෙනවා පොල් කිරි මිලිලීටර් 2500ක්. ලීටර් නම් ලීටර් 2.5යි. උකු පොල් කිරි ගන්න. ලුණු තේ හැඳි 4න් එකයි. එන්සල් 10ක් බෙදලා කොටාගත්ත කුඩු. සම්පූර්ණ එන්සල් ඇටේම බෙදලා කොටා ගන්න ඕන. කජු ග්‍රෑම් 50යි පොඩියට මේ වගේ කපා ගන්න. කළු කර ගන්න දුඹුරු සීනි මේස හැඳි 1.5යි. මම දැන් මුලින්ම කරන්නේ හකුරු වලට පොල් කිරි ටිකක් දාලා හකුරු ටික මේ වගේ දිය කර ගන්නවා. ඔයාලා අතින් මේ වගේ දිය කර ගන්න. මේ වගේ කෑලි තියෙන ඒවා පුළුවන් තරම් දිය කර ගන්න. දැන් මම හදන තාච්චියට හාල් පිටි ටික එකතු කරනවා. දැන් කිරි ටික ටික දාලා කැට නැති වෙන්න මේක හොඳට කවලම් කර ගන්න ඕන. දැන් මම හකුරු මිශ්‍රණය එකතු කරනවා. කිරි ටිකකින් භාජනය හොදලා මේ වගේ දාගන්න. දැන් මම එකතු කරන්නේ දුඹුරු සීනි ටික. දැන් ඉතිරි පොල් කිරි ටිකත් මේ වගේ එකතු කරගන්න. මම දැන් එකතු කරන්නේ ලුණු ටික. මම දැන් කලින් කිව්ව සීනි ටික කළු කරගන්න තමයි යන්නේ. ඔයාලා මේ විදිහට සීනි ටික දාලා ඒ විදිහටම තියෙන්න දෙන්න. දැන් බලන්න සීනි ටික කළු වේගෙන එන්නේ. දැන් මේ වගේ වුණාම වතුර ටිකක් දාන්න. පරිස්සමට වතුර දාන්න. මොකද මේක ඉහෙන්න පුළුවන්. දැන් මේ වගේ කවලම් කරලා ලිප ඔෆ් කර ගන්න. දැන් මම දොඩොල් තාච්චිය ලිපේ තියලා කළු කරගත්ත සීනි ටිකත් එකතු කරනවා. දැන් දිගටම හැඳි ගන්න. තාච්චිය රත් වුණාට පස්සේ ඔයාලා දිගටම හැඳි ගන්න ඕන. දැන් තමයි ඔන්න රත් වෙන්න පටන් ගත්තේ. ඔයාලා ලිපේ ගින්දර මුලදී මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ගින්දර අඩු කරගන්න. ඔයාලා දිගටම මේක හැඳි ගන්න ඕන. දැන් ගොඩාක් උකු වේගන වගේ එන්නේ. දැන් ඔයාලා අඩිය අල්ලන්න දෙන්නේ නැතුව අඩිය හැන්දෙන් නිතරම හැඳි ගන්න ඕන. දැන් මේ විනාඩි 15කට පස්සේ දැන් හොඳට උකු වේගෙන එන්නේ. දැන් මේ විනාඩි 25කට පස්සේ මේ වගේ බුබුලු එනවා. ඒව ඔයාලගේ ඇඟට ඉහෙන්න පුළුවන්. අපි ගෑස් ලිපේ හදනකොට මේ ගැටලුව තමයි ඉතින් තියෙන්නේ. පරිස්සමට ඔයාලා කරන්න ඕන. ඉතින් ඔයාලා ගින්දර අඩු කරලා අඩු ගින්දරේ හැඳි ගන්න. ඔයාලට පුළුවන් ටික වෙලාවකින් ආපහු ගින්දර වැඩි කරලා රත් වුණාට පස්සේ ආපහු ගින්දර අඩු කරගන්න.
දැන් විනාඩි 50කට පස්සේ දැන් හොඳට ඝන වේගෙන එනවා. ඔයාලා වටේ නිතරම හැඳි ගන්න, අඩිය අල්ලන්න දෙන්නත් එපා. දිගටම හැඳි ගන්න. දැන් මේ පැයකට පස්සේ දැන් මේ පැයයි විනාඩි 10කට පස්සේ දැන් මේ පැයකුයි විනාඩි 25කට පස්සේ වටේ දැන් ඔයාලට පේනවනේ තෙල් උනනවා. දොදොල් එකත් එකට එකතු වෙගෙන වගේ එනවා. දැන් අඩිය අල්ලන්න දෙන්න එපා, හොඳට හූරලා ගන්න. දැන් බලන්නකෝ තෙල් උනන නිසා මේ වගේ කරකවන්න පුළුවන්. දැන් මේ පැය එකහමාරකට පස්සේ දැන් යට හොඳට හූරලා ගන්න, අඩිය අල්ලන්න දෙන්න එපා. එහෙම වුණොත් ඒක කර වෙන්න පුළුවන්. දැන් මම ඉන්සාල් කුඩුයි කජුයි එකතු කර ගන්නවා. ඔයාලා දැන් දිගටම හැඳි ගන්න ඕන. දැන් තෙල් උනනවා. ඔයාලා පරිස්සමෙන් තාච්චිය ඇල කරලා තෙල් ටික එකතු කරගන්න. දැන් බලන්නකෝ බෝලයක් වගේ කැරකිලා එනවා. ඔයාලට ටිකක් ඝනට දොදල ඕන නම් තව ටික වෙලාවක් තියන්න. ඝනට වගේ බෝලයක් වෙලා එද්දි බාන්න පුළුවන්. මම මේ තරමින් දොදල තැටියට දා ගන්නවා. මේ තැටිය ටිකක් ලොකු වැඩි වගේ. ඒක නිසා මම අඟල් 8යි 8 ට්‍රේ එකකට මාරු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් කෙස්සෙල් කොලයකින් නැත්නම් මේ වගේ ස්පැචුලා එකකින් හොඳට දොදල මට්ටම් කරගන්න. ඔයාලා කැමති නම් උඩිනුත් කජු ටිකක් ඉහ ගන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ තැටිය චුට්ටක් ඇල කරලා තෙල් බේරෙන්න තියන්න. දැන් මේ පැය 3කට පස්සේ මම දොදොල් එක අනිත් පැත්තට හරව ගත්තා. දැන් අපි කපලා බලමු. හොඳට ඇදෙන ගතිය තියෙනවා, හරිම රසයි.
මේ වගේ දොඩොලක් ගෙදරම හදලා අවුරුදු කැවිලි මේසෙට තියන්න පුළුවන් නම් කොයිතරම් ලස්සනයිද. ඉතින් ඔයාලත් මේ අවුරුද්දට දොඩොල් ගෙදරම හදලා පවුලේ අය නෑදෑ හිතමිතුරන් එක්ක රස විඳින්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.